සුබෝදෑසන. ඇත්තටම මේ කොරියාව නෙමෙයි. මේ ඇවිල්ලා තියෙන්නේ ලංකාවේ මගේ සුන්දර ගම්මානේ. ඉතින් මම හිතන විදියට මගේ ගම්මානේ තමයි මට ලංකාවේ තියෙන සුන්දරම ගම්මානේ. ඒක හරියද කියලා බලන්න මගේ යාළුවනේ මේ වීඩියෝස් ටික බලලා ඕගොල්ලන්ම තීරණය කරන්න. ඉතින් යාළුවනේ අපේ ගමේ ලස්සන දකින්න මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා ඇති වැව මැද ලස්සන පන්සලක් තියෙනවා. වැව මැද තියෙන්නේ. අතන බෝට්ටුවක තියෙනවා අපේ පාරුව වගේ. ඒකෙන් අතනට යන්න පුළුවන්. ලණුවකින් ඇදගෙන මේ විදිහට බලන්න පුළුවන්. මේක උඩින් කොහමද කැමරා කාචයට දිස්සෙන්නේ කියලා. ඇල්ල බලන්න ගියාද? ඉතින් ගමේ සුන්දරත්වය අපි රස විඳිනවා. මේ වගේ තැනකට ආවම ඔයගලන්ට දැනගන්න පුළුවන් වෙන්නේ කොච්චර සුන්දරත්වයක්ද කියලා මට දැනෙන හැඟීමක් ඔයගලන්ට